ටීචර් අද වෙනදා වගේම ලස්සනම ලස්සන නිර්මාණයක් අරගෙන යනවා. ටීචර්ද පුතාලට හදන්න කියලා දෙන්නේ ඈන්ට් කෙනෙක්. ඈන්ට් කෙනෙක් කියන්නේ කූඹියට නේද? ඔව්. එහෙනම් පුතාලට ටීචර්ද කියලා දෙනවා පුතාලට සෙල්ලම් කරන්න පුළුවන් කූඹියක් හදන්නේ කොහොමද කියලා. එහෙනම් අපි බලමු මේකට අවශ්‍ය කරන දේවල් මොනවද කියලා. අපිට පුතේ මේකට අවශ්‍ය වෙනවා කළු පාට හරි මෙන්න මේ වගේ රතු පාට හරි A4 sheet එකක් හොඳට ඇලවෙන ගම් එකක් කතුරක් මෙන්න මේ වගේ ස්ටික් එකක් අපිට තව අවශ්‍ය වෙනවා කූඹියට දාන්න මෙන්න මේ වගේ කඩෙන් ගත්ත S2ක් හරි පුතාලා ඇඳලා කපාගත්ත S2ක් හරි අවශ්‍ය වෙනවා. එහෙනම් දැන් අපි බලමු කුඹියව හදන්නේ කොහොමද කියලා. එහෙනම් පුතාලා ගාව තියෙන A4 sheet එක ගන්නකෝ. මේ A4 sheet එක අරගෙන මේ A4 sheet එකේ මේ පළල අත පැත්තට පුතාලට කැමති උස ප්‍රමාණයකින් මෙන්න මේ වගේ මෙහෙම නමලා මෙන්න මේ වගේ තීරු තුනක් අපි කපා ගන්න ඕනේ. මම ටීචර් කපනවා බලන් ඉන්න. අපිට මේ වගේ තීරු තුනක් අවශ්‍ය වෙනවා. ඔන්න බලන්න පුතේ ටීචර් මේ තීරු තුන කපාගෙන ඉවරයි. ඊට පස්සේ මේ තීරු තුන එක සමාන උසක් නොහිටින්න අපි කපා ගන්න ඕනේ. මේ බලන්න පුතේ දැන් මෙතන එක සමාන උසක් නැහැ. මෙන්න මේ තීරුවට වැඩිය ඊළඟ තීරුව ටිකක් උසයි. මේ තීරුවට වැඩිය ඊළඟ තීරුව ටිකක් උසයි. ඒ වගේ පුතාලත් මෙන්න මේ විදිහට තීරු තුන කපා ගන්නකෝ. එහෙනම් දැන් අපි කුඹියව හදමු නේද? ඉස්සෙල්ලාම පුතේ අපි මේ කපාගත්ත තීරු තුන මෙන්න මේ වගේ රවුමට මෙහෙම තියලා අපි ගම් ගාලා අලව ගමු. මේ වගේ නිර්මාණ කරනකොට හොඳට ඇලවෙන ගම් එකක් අපි පාවිච්චි කරන්න ඕනේ. ටීචර් නම් අලවල ඉවරයි. මේ බලන්න. ඊළඟට පුතේ අපි පුතාලා බලන්න මේකේ පොඩිම රවුම කොකද කියලා. පොඩිවටම තියෙන රවුම් හැඩයක් තියෙන එක තෝරගෙන එන්න ඒ රවුම් හැඩය තියෙන එක මැද්දට හිටින්න අනිත් රවුම් දෙක දෙපැත්තට හිටින්න අපි මේ විදිහට ගම් ගාලා අලව ගමු. මෙන්න බලන්න පුතේ ටීචර් පොඩි රවුම මැද්දට හිටින්න මේ විදිහට අලව ගත්තා. දැන් බලන්න පුතේ ලොකු රවුම කොහෙද තියෙන්නේ කියලා. හොඳට බලන්න ලොකු රවුම. ඔන්න ටීචර්ගේ ලොකු රවුම තමයි මෙන්න මේක. එහෙනම් මේ ලොකු රවුම අපි පිටිපස්සට හරවලා මේ ඉස්සරහ පැත්තෙන් අපි කුඹියට S2යි කටයි අලව ගමු.
පුතාලට මේ ඇස් වෙනුවට පුතාලා අතින් ඇඳලා කපාගත්ත ඇස් උනත් කමක් නැහැ. දැන් අපි කුඹියට කටකුත් අරමු. දැන් අපි කුඹියට කකුල් දාන්න ඕනේ නේද? කුඹියට කකුල් කීයක් තියෙනවද පුතේ? ඔව් කුඹියට කකුල් 6ක් තියෙනවා නේද? එහෙනම් අපි කුඹියට කකුල් කපා ගන්න ඕනේ නේද? එහෙනම් පුතාලා මෙන්න මේ වගේ පටි 6ක් කපා ගන්නකෝ. ඊට පස්සේ මෙන්න මේ පටි ටික ඔක්කොම එකම මේ විදිහට එකට තියලා ටීචර් පුතාලට කුඹියගේ කකුලේ හැඩය ගන්න හැටි කියලා දෙනවා. ඒක බලාගෙන පුතාලා කුඹියගේ කකුලේ හැඩය ගන්න. ඔන්න බලන්න ටීචර් මේ වගේ කපපු කකුල් 6ම එකට තිබ්බා. දැන් මේ බලන්න පුතේ කුඹියගේ කකුලේ හැඩේ මෙන්න මෙතනින් නමමු. මෙහෙම නමලා මේ විදිහට නමනවා නේ. ඊට පස්සේ කකුල මේ හරිය පොඩක් ඉසිලා වගේ තියෙනවානේ. දැන් මේ හරියම පොඩක් නැමුම් පාරක් දාමු. මේ බලන්න. දැන් එහෙනම් අපි කුඹියට කකුල් ටික අලව ගමු නේද? එහෙනම් කුඹියාව මේ පැත්ත හරවලා මේ පැත්තේ කකුල් 3යි මේ මැද රවුමෙන් තමයි අපි අලවන්නේ. මේ පැත්තේ කකුල් 3යි මේ පැත්තේ කකුල් 3යි මෙන්න මේ විදිහට අපි අලව ගන්න ඕනේ. කුඹියට ඇන්ටනා දෙකකුත් තියෙනවා නේද පුතේ? එහෙනම් අපි කුඹියට ඇන්ටනා දෙකකුත් දාමු. පුතාලත් මෙන්න මේ වගේ පටි දෙකක් කපාගෙන මෙන්න මේ පටි දෙකේ මේ අග කෙලවර මෙන්න මෙහෙම නමන්න ඕනේ. නමලා මෙන්න මේ ඇස්වලට උඩින් යාගේ ඔළුවේ අපි අලව ගමු. පැත්තත් පොඩ්ඩක් නමලා අපි අලව ගමු. ඊළඟට පුතාලට සෙල්ලම් කරන්න මේ ඇන්ටනා දෙක හොඳට වේලෙන්න ඕනේ. හොඳට වේලුණාට පස්සේ පුතාලා මෙන්න මේ පුතාලා ගාව තියෙනනේ මේ වගේ ස්ටික් එකක්. මේ ස්ටික් එක මේ කුඹියව අනිත් පැත්ත හරවලා මෙන්න මෙතනින් අපි හොඳට ගම් ගාලා අලව ගමු. එතකොට පුතාලට කුඹියත් එක්ක සෙල්ලම් කරන්න පුළුවන්. අපි දිගටම ගම් දාන්නේ නැහැ. බලන්න. මෙන්න බලන්න පුතේ අපේ කුඹියා. තවත් දවසක මේ වගේ ලස්සන නිර්මාණයකින් අපි නැවත හමු වෙමු. ආයිබෝවන්.